හරි, ඉතින් අද මම වීඩියෝ කතා කරන්නේ මොකද්ද මේ හේරුක කියලා කියන්නේ කියලා. හේරුක කියන්නේ මොකද්ද, කොහොමද හේරුකත් එක්ක එකතු වෙන්නේ කියන එක ගැන. What is Heruka? අපි ඒක ලස්සනට ලියමු. What's අපි ඒක ලස්සන පාටකුත් දාමු. What's Heruka? ඉතින් හෙරුක කියන්නේ ඇවිල්ලා මේ resale platform එකක්. Heruka is a resale platform that supports that gives products to sell to all Sri Lankans to order to make money, make a living from their social media. ඉතින් ඒක තමයි මේ හෙරුක කරන්නේ. හෙරුකත් එක්ක එකතු වෙන ඔයාට පුළුවන් ලංකාවේ ඇතුලේ නොමිලේ ඔයාගේම සාර්ථක ව්‍යාපාරයක් පටන් ගන්න. සාර්ථක අපි කියන්නේ මොකද්ද, e-commerce ව්‍යාපාරයක් පටන් ගන්න පුළුවන්. ඉතින් ඒ වැඩේ වෙන්නේ මෙහෙමයි. හරිද? E-commerce ව්‍යාපාර නැත්තම් මේ සාර්ථක අන්තර්ජාල ව්‍යාපාරය කියන්නේ මොකද්ද? අපි දන්නවා මේ දරස් ඉන්න. දරස් කියන්නේ ලංකාව ඇතුලේ ඉන්න අංක එකේ මේ e-commerce ව්‍යාපාර, e-commerce මේ වෙළඳ සන්නාමයන්නේ. දරස් is a number one. Daraz is a number one e-commerce industry එකේ ඉන්න සුපිරිම බුවෙක්නේ. දරස් කියන්නේ number one කෙනෙක් e-commerce industry එකේ. අපි ඒ දේ හොඳ දන්නවනේ. ඉතින් කොහොමද අපි තනියෙන් කොහොමද අපේම e-commerce ව්‍යාපාරයක් පටන් ගන්නෙ මේ හෙරුක කියන කට්ටියත් එක්ක එකතු වෙලා හෙරුක ඔයාගේ බිස්නස් පාලනය කරගෙන කොහොමද ඔයාගේ ජීවිතය සාර්ථක කරගන්නේ කියලා තමයි අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. අපි කලින් කිව්වා වගේ මේ හෙරුක රීසේල් ප්ලැට්ෆෝම් එකනේ. Heruka is a resale platform. Heruka කියන්නේ මේ රීසේල් බිස්නස් එක කියන්නේ රීසේල් ප්ලැට්ෆෝම් එක. එතකොට මේ රීසේල් ප්ලැට්ෆෝම් කියන්නේ මොකද්ද? ඒක හොඳ ප්‍රශ්නයක්නේ. මොකද්ද මේ රීසේල් කියලා කියන්නේ? රීසේල් කියලා කියන්නේ මෙහෙමයි. දන්නවා ව්‍යාපාරයක් වුණාම නැත්නම් මේ ඔන්ලයින් බිස්නස් එක වුණාම ඕන ව්‍යාපාරයක් වුණාම ස්ටේජස් තුනක් තියෙනවා. ඒ තමයි අපි ඉන්නවා, අපේ වෙළඳ සැල තියෙනවා, අපි නැත්නම් වෙළඳ සැල නැත්නම් කස්ටමර් අපිට හම්බෙන තැන තියෙනවා, නැත්නම් ඊට පස්සේ කස්ටමර් ඉන්නවා. එතකොට අපිට ඔය දේ දාන්න පුළුවන් මෙහෙම. ඔය දේ අපිට මෙහෙමත් දාන්න පුළුවන්. ඒ තමයි කස්ටමර් ඉන්නවා, ඩෙලිවරි එකේ ඉන්නවා, ඔයා ඉන්නවා. නැත්නම් මේක අනිත් පැත්තට දාන්න පුළුවන් මේ මෙහෙම. අනිත් පැත්තට අපි දාමු, දැම්මොත් එහෙම ලස්සන තියෙයි. මොකද ඒක සාමාන්‍ය එක හොඳයි. ඒ තමයි ඔයා ඉන්නවා, කස්ටමර් ඉන්නවා, ඩෙලිවරි එක තියෙනවා. හරිනේ. ඩෙලිවරි එකෙන් තමයි ඔයාගේ භාණ්ඩය කස්ටමර්ට ලබා දෙන්නේ. හරිද? ඉතින් අපි දන්නවා දැන් ඔයාට භාණ්ඩයක් නෑනේ විකුණන්න. ඔයාට හැම ලංකාවේ e-commerce කරන ඔය හැමෝටම භාණ්ඩ නෑ විකුණන්න. ඒගොල්ලෝ එක්ක ණයට නැත්තම් හෙරුකත් එක්ක හෙරුක වගේ රීසේල් ප්ලැට්ෆෝම් එකක් තමයි එකතු වෙලා ඉන්නේ. එතකොට මොකද්ද මේකෙන් වෙන්නේ කිව්වොත් එහෙම මේකෙන් වෙන්නේ පුතේ ඇවිල්ලා හෙරුක ඇවිල්ලා මොකද්ද කරන්නේ? මේක තුනේ එක මේක හතරක් කරනවා. එතන මොකද්ද වෙන්නේ? එතකොට මෙතන මේවා කොටු හතරක් වෙනවා. කොටු හතරක් කියන්නේ කොහොමද? කොටු හතරක් කියන්නේ කස්ටමර් ඉන්නවා, ඔයා ඉන්නවා, හෙරුක ඉන්නවා, ඩෙලිවරි එක ඉන්නවා. එතකොට ඔයාට දැන් බඩු නෑනේ විකුණන්න, ඔයාට ප්‍රොඩක්ට්ස් නෑ. හෙරුක තමයි ඔයාගේ ව්‍යාපාරේ කෝ-ෆවුන්ඩර් වගේ වෙන්නේ. ඔයාගේ ව්‍යාපාරේ ඔයාගේ සහායකයා තමයි හෙරුක. හෙරුක තමයි ඔයාගේ ව්‍යාපාරයට විකුණන භාණ්ඩ ලබා දෙන්නේ. ඔයා කරන්නේ මාකටිං සහ සේල්ස්. ඔයා කරන්නේ හෙරුක දෙන ඒ බඩු ටික විකුණන එක. ඒ බඩු ටිකට ඕඩර්ස් හොයාගන්න තමයි ඔයා කරන්නේ. ඒක WhatsApp channel එකක් හදලා වෙන්න පුළුවන්, නැත්නම් WhatsApp groups හදලා වෙන්න පුළුවන්, Facebook marketplace එක වෙන්න පුළුවන් අන්‍ය දේවල් පාවිච්චි කරලා මොකද කරන්නේ? ඒ බඩු ටික විකුණන්න කස්ටමර්ස්ලා හොයා ගන්නවා. ඒ බඩු ටික ගන්න කස්ටමර්ස්ලා හොයාගන්න තමයි ඔයා කරන්නේ. හරිනේ. එතකොට හෙරුක මොකද කරන්නේ? හෙරුක ඔයාට දෙනවා බඩු විකුණන්න. එතකොට මේ වැඩේ වෙන්නේ මෙහෙම. අපි දැන් දන්නවා හෙරුක එකේ තියෙනවා, හෙරුක කියන්නේ channel එක, WhatsApp channel එක. ඒ channel එකේ එක එක මෙහෙම items තියෙනවා නේ. මෙහෙම මෙහෙම items තියෙනවා මෙහෙම තොරතුරුත් එක්ක prices එක්ක මෙහෙම items තියෙනවා. හරිනේ. ඔය items අපි කියමු එක item එකක් තියෙන රුපියල් 1500. නෑ රුපියල් 1000. හරි, රුපියල් 1000ට ඔන්න item එකක් තියෙනවා චුටි. හරි. රුපියල් 1000ට ඔන්න item එකක් තියෙනවා. රුපියල් 1000ට ඔන්න item එකක් තියෙනවා. ඊට පස්සේ මොකද කියන්නේ? ඔයා දැන් රුපියල් 1000ක ඔන්න item එකක් තියෙනවා. ඔයා ඒ 1000 item එක විකුණනවා ඔයාගේ ප්ලැට්ෆෝම් එකේ, ඔයාගේ ඔන්ලයින් ෂොප් එකක නැත්නම් WhatsApp group එක හරි නැත්නම් මොකක් කාට යාළුවට හරි විකුණනවා රුපියල් 1500ට. එතන මොකද්ද වෙන්නේ? රුපියල් 500ක මේ වැඩිවීමක් වුණා, රුපියල් 500ක මේ වැඩිවීමක් වුණා. ඊට පස්සේ ඔයා මොකද කරන්නේ? ඔයා හෙරුකට කියනවා මට මෙහෙම රුපියල් 1000 බඩුවට රුපියල් 1500 ඕඩර් එකක් ආවා. අනේ මට මේක ඩෙලිවරි කරලා දෙන්න. මේ කස්ටමර්ගේ නම මේක, ඇඩ්‍රස් එක මේක, ෆෝන් නම්බර් දෙක මෙහෙමයි එහෙම කියලා. ඉතින් මොකද කියන්නේ? හෙරු කියන හරි අපි ඩෙලිවරි කරලා දෙන්න, ඔයාගේ 500 වගේ බැංක් ඇකවුන්ට් එකට දාන්නම් කියලා.. ඊට ඒගොල්ලෝ මොකද කරන්නේ? ඒක ඒගොල්ලන් ඩෙලිවරි කරලා ඔක්කොම කතා කරලා ඔක්කොම ඕඩර් හදලා ඔයාට තියෙන නිකන් ගෙදර ගිහලා ෆෝන් එක ඔබ ඔබ ඉන්න. ඒගොල්ලෝ ඩෙලිවරි ඔක්කොම කරලා ඔයාගේ සල්ලි ඔයාගේ බැංකුවටම දානවා. ඉතින් ඒක තමයි හෙරුක කියන මේ ප්ලැට්ෆෝම් එක කරන්නේ. හරි, දැන් අපි දන්නවා හෙරුක කියන්නේ මොකද්ද, හෙරුක මොකද්ද කරන්නේ කියලා. දැන් මොකද්ද වෙන ප්‍රශ්නේ? දැන් ප්‍රශ්න තමයි කොහොමද අපි හෙරුකත් එක්ක සම්බන්ධ වෙන්නේ කියන එක ගැන. ඔයාට පුළුවන් දැන්ම මං පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන WhatsApp channel එකේ channel දෙකක link එක. ඒ link දෙකට link දෙකම බලන්න, link දෙකම ගිහලා WhatsApp channel දෙක follow කරන්න. Follow කරලා නිකන් ඉන්න එපා. ඔයා යන්න අපේ දාලා තියෙන පැය දෙකක කෝස් එක. ඒකේ link එකත් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. 2 hours course එක. ඒ කෝස් එකේ කතා කරන කොහොමද ලංකාව ඇතුළේ සාර්ථකව නොමිලේ රීසේල් බිස්නස් එක නැත්නම් හෙරුක කියන ප්ලැට්ෆෝම් එක පාවිච්චි කරලා ව්‍යාපාරයක් පටන් ගන්න කියන එක ගැන. ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ අන්න ඒ වීඩියෝ එක බලන්න. ඒ වීඩියෝ කතා කරන කොහොමද හෙරුකත් එක්ක සම්බන්ධ වෙන්නේ, හෙරුකත් එක්ක රෙජිස්ටර් වෙන්නේ කොහොමද, සම්පූර්ණයෙන්ම නොමිලේ ඔයාලට පුළුවන් රෙජිස්ටර් වෙන්න. රෙජිස්ටර් කොහොමද ඔඩර්ස් ගන්නෙ, කොහොමද ඔන්ලයින් එකේ ෂොප් එක පටන් ගන්නෙ, ෂොප් එක පටන් කොහොමද පළවෙනි කස්ටමර් ගන්නෙ, කස්ටමර් අරගෙන ඒ කස්ටමර් එකෙන් රිටර්නින් කස්ටමර් කෙනෙක් හදාගන්නේ, ඒ කියන්නේ නිතර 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 අපි බඩු ගන්න කස්ටමර් කෙනෙක් කොහොමද කරගන්නේ, කොහොමද ඔෆර්ස් දෙන්නේ, කොහොමද ඩෙලිවරි කරන්නේ, ඒ ඔක්කොම කතා කරනවා අන්න ඒ වීඩියෝ එකේදී. හරි. දැන් ඔයා දන්නවා කොහොමද මේ වැඩේට එකතු වෙන්නේ කියලා. ඒත් එක්කම මම දෙයක් ඔයාලට කියන්න විශේෂයෙන්ම දෙයක් කියන්නම්. මේ හෙරුක කියන්නේ මැජික් එකක් නෙමෙයි. හෙරුක තමයි ඔයාගේ ජීවිතේ වෙනස් කරන ආපු ව්‍යාපාරේ, ව්‍යාපාර සංකල්ප, ව්‍යාපාර පාර්ට්නර්. ඉතින් ඒකත් එක්ක එකතු වෙන්න අමතක කරන්න එපා. සහ මේ හෙරුකත් එක්ක එකතු වෙලා දැන් ඉන්නවා 500ක වගේ අති විශාල ප්‍රමාණයක්. ඉතින් ඒ 500 තමයි දැන් ජීවිතේ සාර්ථක කරගන්න ගමනේ දැන් ඒක ගොඩක් සාර්ථක වෙලා තියෙන්නේ. සාර්ථකත්වය ලබා කරගත්ත මිනිස්සු. ඉතින් ඔයාටත් පුළුවන් මේ සාර්ථක ජීවිතය ගත කරන්න. මට කැස්සකුත් ආවා. ඒ මිනිස්සු මාව මතක් කරන දොකද මා මතක් කරන මිනිස්සු ඉන්නවා මේ ලෝකෙ උන්තලා. ඉතින් මම මේකට ඔයා මිනිස්සු පාටලා ඉන්නවා. ඔයා හිතුවා මේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න පොඩ්ඩක් ඉන්න කියලා. ඔයා අපේ WhatsApp TikTok accounts එකක් තියෙනවා. ඒක ෆලෝවර්ස් ඉන්නවා 10,800ක්. ඒ වගේ අනිත් එකේ ඇකවුන්ට් එකේ ෆලෝවර්ස් ඉන්නවා 1200ක ප්‍රමාණයක්. ඉතින් ඔක්කොම කෝකෙන්ම අපිට හෙරුකත් එක්ක දැන් රෙජිස්ටර් වෙලා ඉන්න මිනිස්සු 883ක්. ඒ 883න් 500ම ඇක්ටිව් ඉන්නවා. 500 වැඩි ප්‍රමාණයක් ඇක්ටිව් ඉන්නවා. දවස ගාන අඩුම ඕඩර්ස් 20ක්වත් දානවා. ඉතින් සාමාන්‍ය අපිට දවසට ඕඩර්ස් 10,000ක් වගේ ප්‍රමාණයක් එනවා. 10,000ක් 11,000ක් වගේ ඕඩර්ස් ප්‍රමාණයක් එනවා හෙරුක ප්ලැට්ෆෝම් එකේ. ඉතින් ඔයාලට පුළුවන් මේ හෙරුක කියන්නේ බොරුවක් නෙමෙයි. ඒක අපි දැනට මේ සෝෂල් කොමර්ස් එක්ක අපි හරි අමාරුවෙන් කනෙක්ට් කරගත්තේ මේ ප්ලැට්ෆෝම් එක. ඉතින් අපි ලොකු දේවල් ටිකක් ඉස්සරහට කරන්න බලාපොරොත්තු වෙනවා. මේ රිසේල් බිස්නස් කියන්නේ හැමෝම කරන්න පුළුවන් දෙයක්. මම ෂොප් එකම වගේ රිසේල් තියෙන හැබැයි හෙරුක තමයි ඒක හරියට කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් හෙරුක අපිත් එක්ක කතා කරලා කිව්වා, සෝෂල් කොමර්ස් අපිත් එක්ක කතා කරලා කිව්වා කෝස් එක ලොන්ච් කරන්න, කෝස් එක ලොන්ච් කරලා අපි මේ වැඩේ හරියට කරමු කියලා. අන්න ඒක තමයි අපි මේ කෝස් එක ලොන්ච් කරන්න බලාපොරොත්තු වුණේ. ඉතින් මේ කෝස් එක අපි කතා කරන කොහොමද මේ වැඩේ හරියටම කරන්න කියලා. මොකද හරියට කරන එක ගොඩක් වැදගත්. අපි මේ 500ත් හරියට මේ වැඩේ කරන්නේ. ඉතින් අපිට ඕනේ මේ වැඩේ කොහොමද හරියට කරව ගන්න. ඉතින් හරියට කරුවොත් තමයි අපේ ජීවිතේ නැත්තම් ඔයාගේ e-commerce career එක ගමන සාර්ථක කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ දේ අමතක කරන්නේ නැතුව අනිවාර්යයෙන්ම try කරලා බලන්න..